සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අද පාඩමට. මේ පාඩමේ අපි කතා කරන්නේ ව්‍යාපාර හා ගිණුම් කරන 10 ශ්‍රේණියට අදාළ තුන්වෙනි පාඩම. ඉතින් මේ තුන්වෙනි පාඩමේ නම තමයි ව්‍යාපාර සංවිධාන. ව්‍යාපාර සංවිධානය කියන තුන්වෙනි පාඩමේ ඇතුළත් අන්තර්ගතය තමයි මේ තියෙන්නේ. ඔයාලට අච්චුපොත බැලුවොත් එimhe මෙන්න මේ කොටස දකින්න පුළුවන් වෙයි. මෙතන අපි 3.1 3.2 3.3 විදියට කොටස් තුනක් කතා කරනවා. ඒකේ පළවෙනි කොටස 3.1 තමයි මේ පළවෙනි සෙෂන් එකේ අපි කතා කරන්නේ. ඊට පස්සේ දෙවෙනි වීඩියෝ එකේ තුන්වෙනි වීඩියෝ එකේ මේ 3.2යි 3.3 ගැන කතා කරනවා. ඉතින් අද මේ කොටසේ අපි කතා කරන්නේ ව්‍යාපාර සංවිධාන වර්ග කිරීම හා ව්‍යාපාර සංවිධාන වර්ග ඒ වගේම මූලික ලක්ෂණ ගැන. ඉතින් මේ 3.1 තමයි මේ කොටසෙන් අපි සම්පූර්ණයෙන් කතා කරලා අවසන් කරන්නේ. හරි. එහෙනම් අපි යමු පාඩමට. මේකේ මුලින්ම ඔයාලට තියෙන්නේ ව්‍යාපාර සංවිධානය කියන්නේ මොකක්ද කියලා මුලින්ම හඳුනා ගන්න. ඉතින් ව්‍යාපාර සංවිධාන වර්ග පිළිබඳ මූලික තොරතුරු. අවශ්‍යතා හා වුවමනා සපුරාලීමට අවශ්‍ය භාණ්ඩ හා සේවා සැපීමට පුද්ගලයෙකු හෝ පුද්ගල කණ්ඩායමක් හෝ ඒකරාශී වීම අපි හඳුනනවා ව්‍යාපාර සංවිධානයක් කියලා. එතකොට අපි මේ අවශ්‍යතා හා වුවමනා ගැන පළවෙනි පාඩමේ කතා කරා. අවශ්‍යතා වුවමනා කියන්නේ මොනවද? ඊට පස්සේ අවශ්‍යතා වුවමනා අතර වෙනස්කම් මොනවද? මේ හැම දෙයක්ම කතා කරා. ඉතින් මේ අවශ්‍යතා හා වුවමනා සපුරාලන්න අවශ්‍ය කරන භාණ්ඩ හා සේවා සපයන පුද්ගලයෙක් හෝ පුද්ගල කණ්ඩායමක් අපි හඳුන්වනවා ව්‍යාපාර සංවිධානයක් කියලා. මේක ප්‍රශ්න වලට අහන්න පුළුවන් ව්‍යාපාර සංවිධානය කියන්නේ මොකක්ද කියලා. එතකොට ඔයාලා මෙන්න මේ කොටස ලියන්න ඕනේ. මේක පිළිතුරු විදියට ලියන්න ඕනේ. ඊළඟට ව්‍යාපාර සංවිධාන වර්ග කිරීම. ව්‍යාපාර සංවිධානයක් වර්ග කරනකොට මෙන්න මේ දීලා තියෙන නිර්ණායක මත තමයි අපි වර්ග කරන්නේ. එකක් හිමිකාරීත්වය අනුව, ඊට පස්සේ අරමුණු අනුව, ඒ වගේම පරිමාණය අනුව. හිමිකාරීත්වය, අරමුණ, පරිමාණ අනුව අපි මේ ව්‍යාපාර සංවිධාන වර්ග කරනවා. එතකොට මේ හිමිකාරීත්වය අනුව, අරමුණු අනුව, පරිමාණ අනුව ඔන්න ඒ විදිහට අපි ඊළඟට වර්ග කරලා ওই ව්‍යාපාර සංවිධාන හඳුනාගෙන ඒවා ඉගෙන ගන්න තියෙනවා. හරි. මම හිතනවා මෙතනට යනකොට ඔයාලට හොඳට පැහැදිලි වෙන්න ඇති කියලා මේ කරුණු ටික. ඉතින් අපි මුලින්ම කතා කරමු වෙන හිමිකාරීත්වයේ අනුව ව්‍යාපාර සංවිධාන වර්ග කිරීම. දැන් නිර්ණායක තුනෙන් පළවෙනි නිර්ණායකේ හිමිකාරීත්වය අනුව වර්ග කිරීම. ව්‍යාපාරවල අවශ්‍ය අරමුදල් යොදවමින් අවදානම් දරන පුද්ගලයෝ හිමිකරුවන් වෙති. මේක ලියා ගන්න වගේ නෝට් පොතේ ලියා ගන්න. වෙනම ෂෝට් නෝට් එකක් හදනවා නම් මේ විදිහට හදා ගන්න. ව්‍යාපාරවලට අවශ්‍ය අරමුදල්. කියනකට ෆන්ඩ්ස් ඔය වගේ තියෙනවානේ ව්‍යාපාරවල අරමුදල්. ඒ අරමුදල් යොදවමින් කිසියම් අවදානමක් දරනවා නම් පුද්ගලයෙක් අන්න එයාට තමයි අපි කියන්නේ හිමිකාරයා කියලා. ව්‍යාපාරේ හිමිකාරයා කියලා. පැහැදිලිද? හරි. අපි එන ඉස්සරහට යමු. හොඳයි. මේ තියෙන ඔයාලගේ අච්චුපතෙන් ගත්ත වගුවේ කොටසක් හිමිකාරීත්ව යටතේ ව්‍යාපාර සංවිධානයේ වර්ග වී ඇති ආකාරය තමයි මේ තියෙන්නේ. මේ ව්‍යාපාර සංවිධාන අපි කතා කරන්නේ තාම හිමිකාරීත්වයේ යටතේ කියන නිර්ණායක ගැන. ඉතින් මේ ව්‍යාපාර සංවිධාන පෞද්ගලික අංශ හා පොදු අංශ විදියට හිමිකාරීත්වය අනුව වර්ග කරනවා. මෙතන පොදු අංශය කියන්නේ රාජ්‍ය අංශයටම තමයි. ඒතර බලන්න මේ පෞද්ගලික අංශයේ ඉන්න ව්‍යාපාර වර්ග මොනවද කියලා. ඒක පුද්ගල ව්‍යාපාර, හවුල් ව්‍යාපාර, සංස්ථාපිත සමාගම්, සමූපකාර සමිති, සමිති සංවිධාන මෙන්න මේ සියල්ලම පෞද්ගලික අංශයට අයිති වෙනවා. මේ ඒක පුද්ගල, හවුල්, සංස්ථාපිත සමූපකාර සමිති මෙන්න මේ සියල්ලම අපි ඊළඟට කතා කරනවා. ඊළඟට මේ පොදු නැත්නම් රාජ්‍ය අංශය බෙදෙන්නේ මධ්‍යම රජය, පළාත් සභා, පළාත් පාලන ආයතන යටතේ පවතින ව්‍යාපාර වලට. උදාහරණයක් ගත්තොත් රාජ්‍ය දෙපාර්තමේන්තු, රාජ්‍ය සංස්ථා, ඒ වගේම තමයි රාජ්‍ය සමාගම්. මෙන්න මේ රාජ්‍ය අංශයට අයත් වෙන මෙන්න මේ කියපු රාජ්‍ය දෙපාර්තමේන්තු සංස්ථා සමාගම් ගැනත් අපි ඉදිරියට මේ පාඩම යටතේ මේ කොටසෙදි කතා කරනවා. එතකොට
පෞද්ගලික අංශයේ ව්‍යාපාර සංවිධානයක් කියන්නේ මොකක්ද? ඕක MCQ නැත්නම් ලියන ප්‍රශ්නයට එන්න පුළුවන්. පෞද්ගලික අංශයේ ව්‍යාපාර සංවිධාන. ව්‍යාපාරයක හිමිකාරීත්වය පුද්ගලයෙකු හෝ පුද්ගල කණ්ඩායමක් සතු වන ව්‍යාපාර පෞද්ගලික අංශයේ ව්‍යාපාර ලෙස හඳුන්වනවා. ව්‍යාපාරයක හිමිකාරීත්වය එක පුද්ගලයෙක්ට හෝ පුද්ගල කණ්ඩායමකට සතු වෙනවා නම් අන්නේ ව්‍යාපාර පෞද්ගලික අංශයේ ව්‍යාපාර කියලා හඳුන්වනවා. පෞද්ගලික අංශයේ ව්‍යාපාර, ඒකපුද්ගල ව්‍යාපාර, හවුල් ව්‍යාපාර, සංස්ථාපිත සමාගම්, සමුපකාර සමිති හා සමිති සංවිධාන ආදී ලෙසට තවදුරටත් වර්ග කරන්න පුළුවන්. ඉතින් මේ කොටසේ දීලා තියෙන මේ වගුවෙම ඉදිරිපත් කරන දේ තමයි. එතකොට මේවා බලන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයා මේ වගුව හොඳට මතකේ තියාගත්තා නම් විභාගයට කලින් එතකොට ඔයාට ඕනම ප්‍රශ්නයකට උත්තරේ ලියන්න පුළුවන්. ඒ වගේම තමයි අපි දෙවෙනියට වර්ග කරපු රාජ්‍ය අංශීය ව්‍යාපාර සංවිධානය ගැනත් මෙතන විස්තරයක් තියෙනවා. රජය විසින් ප්‍රාග්ධනය සපයා ඇති සහ හිමිකාරීත්වයේ රජය සතු වූ ව්‍යාපාර අපි කියනවා රාජ්‍ය අංශීය ව්‍යාපාර කියලා. නැත්නම් ව්‍යාපාර සංවිධාන කියලා. මේ යටතේ රජයේ දෙපාර්තමේන්තු සංස්ථා හා රාජ්‍ය සමාගම් ඒ වගේම පළාත් සභා පළාත් පාලන ආයතනවලට අයත් ව්‍යාපාර හඳුනා ගන්න පුළුවන්. පැහැදිලිද? හරි. ඉතින් ඔන්න ඔය කාරණා ටික තමයි අපි හිමිකාරීත්වය අනුව ව්‍යාපාර සංවිධානය වර්ග කරනකොට දැනගෙන ඉන්න ඕන විෂය කරුණු ටික. මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. අනිවාර්යෙන් ගැටලු තැනක් තිබ්බොත් කමෙන්ට් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. ඒතර මම අනිවාර්යෙන් රිප්ලයි කරන්න. ඊළඟට අපිට කතා කරන්න තියෙන දෙවෙනි නිර්ණායකය. ඒ තමයි අරමුණු අනුව ව්‍යාපාර සංවිධාන වර්ග කිරීම. දැන් අපි කලින් කතා කරේ හිමිකාරීත්වය අනුව ව්‍යාපාර සංවිධානය කිරීම. දැන් අපි කතා කරන්නේ කිසියම් අරමුණු නැත්නම් අරමුණක් ඇතිව ව්‍යාපාර සංවිධානය වෙන්නේ නැත්නම් වර්ග වෙන්නේ කොහොමද කියලා. ව්‍යාපාරයක හිමිකරුවෝ යම් අරමුණක් ඉටු කර ගැනීම සඳහා ව්‍යාපාරයක් පවත්වාගෙන යයි. ඔව්. සාමාන්‍ය ව්‍යාපාරයක් නිකන් පවත්වාගෙන යන්නේ නැහෙනි. ඒ ව්‍යාපාරයක් ගොඩනගන්නේ අනාගතයේදී නැත්නම් වර්තමානයේදී කිසියම් අරමුණක් ඉටු කරගන්න. මොනවා වෙන්නද මේ අරමුණ? අන්න ඒ අරමුණු හඳුනා ගන්න තමයි මේ ව්‍යාපාර සංවිධාන වර්ග කරන්නේ. පවත්වාගෙන යන අරමුණු අනුව පහත ආකාරයට ව්‍යාපාර සංවිධානය වර්ග කරනවා. එකක් ලාභ අරමුණු කරගත් ව්‍යාපාර නැත්නම් ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර. ලාභයක් ව්‍යාපාරයෙන් අවසානයේදී ලාභයක් ලැබෙනවා නම් අන්නේ ලාභය අරමුණු කරගෙන ව්‍යාපාරයක් සංවිධානය වෙනවා. නැත්නම් කිසිම ලාභයක් බලාපොරොත්තු වෙන්නේ නැතුව ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර සංවිධානයක් ගොඩනගා ගන්න පුළුවන්. ඉතින් මොකද්ද මේ ලාභ අරමුණු කර නොගත් කියන්නේ මොනවද කියලා අපි ඉස්සරහට හඳුනා ගමු. ඔය ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර ගැන වෙනම පාඩමක් තියෙනවා. ඉතින් ඒක අපි බලමු මේ විදිහට සාකච්ඡා කරමු. හරි. එතකොට මේ තියෙන්නේ අර මම කලින් කිව්ව වර්ගීකරණයේ තවත් වර්ග වලට ලක් වෙච්ච වගුවක්. ව්‍යාපාර සංවිධානයේ අරමුණු අනුව මෙන්න මේ විදිහට ලාභ අරමුණු කරගත් ව්‍යාපාර හා ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර වලට විදිහට වර්ග කරනවා. මේ ලාභ අරමුණු කරගත් ව්‍යාපාර ආයෙත් පෞද්ගලික හා පොදු කියන අංශයේ විදිහට ආයෙත් වෙන් කරනවා. ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාරත් ඒ වගේම තමයි පෞද්ගලික හා පොදු කියන විදිහට වෙන් වෙනවා. මේ පෞද්ගලික අංශයේ ලාභ අරමුණු කරගත් ව්‍යාපාර විදිහට ඒක පුද්ගල, හවුල් ව්‍යාපාර, ඒ වගේම සංස්ථාපිත සමාගම් අයත් වෙනවා. ඊට අමතරව අපි කියන්නේ පොදු කියන්නේ රාජ්‍ය අංශයටනේ. ඒතර මේ පොදු අංශයට අයිති වෙන්නේ මේ රාජ්‍ය සමාගම්. රජයේ සතු සමාගම් අපි මේ විදිහට වර්ග කරනවා ලාභ අරමුණු කරගත් ව්‍යාපාර යටතේ. ඊට පස්සේ අපි කතා කරන්නේ ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාරවල වර්ග කිරීම. එතනත් පෞද්ගලික හා පොදු කියලා අංශ දෙකකට වෙන් වෙනවා. මේ පෞද්ගලික ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර විදිහට අපිට පෙන්වන්න පුළුවන් සමුපකාර සමිති සංවිධාන. කිසිම ලාභයක් බලාපොරොත්තු වෙන්නේ නැතුවනේ මෙන්න මේ ව්‍යාපාර ගොඩනගන්නේ. ඒතර මේවා ඒක පුද්ගල හවුල් ව්‍යාපාර සංස්ථාපිත සමාගම් මේ දේවල් පෞද්ගලික අරමුණක් ඇතුව තමයි ලාභ අරමුණු
අරමුණක් ඇතුව තමයි ව්‍යාපාරයේ සංවිධානය වෙන්නේ. ඊට අමතරව ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාරවල රාජ්‍ය අංශයට අයිති වෙන්නේ මේ රාජ්‍ය සංස්ථා දෙපාර්තමේන්තු. ඉතින් මෙන්න මේ වර්ගීකරණයත් ඔය අනිවාර්ය විභාගයට කලින් බලාගෙන යන්න. මේක ඔයාලට වැදගත් වෙයි. ඒවා ෂෝට් නෝට් හදාගෙන chart ගාගෙන බිත්තියේ එල්ලගෙන පාඩම් කරන්න. එතකොට ඔයාලට ඒව රිවයිස් වෙනවා. මේවා හරි චූටි පාඩම්. ඉස්සරහට යනකොට තමයි ලොකු පාඩම් හම්බෙන්නේ. ඒවා හරිම ලේසි තියරි කොටස් නිසා. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන්නේ මේ ලාභ අරමුණු කරගත් ව්‍යාපාර හා ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාරවල මේ අචපොතේ දීලා තියෙන තියරි කොටස. ලාභ ඉපීම ප්‍රධාන අරමුණු කරගත්. මම කියවනේ මාසයේ අන්තිමයට හෝ අවුරුද්ද අවසානයේට ලාභයක් හොයා ගන්න තමයි ව්‍යාපාරේ කටයුතු කරන්නේ. එතකොට මේ ලාභය ඉපීම ප්‍රධාන අරමුණු කරගත් ව්‍යාපාර අපි කියනවා ලාභ අරමුණු කරගත් ව්‍යාපාර කියලා. මෙවැනි ව්‍යාපාර සංවිධාන වර්ග පෞද්ගලික හා ඒ වගේම තමයි රාජ්‍ය අංශය තුලද ක්‍රියාත්මක වෙන්නේ. එතකොට ඒවට උදාහරණ තමයි මම උඩ පැහැදිලි කරේ. ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාර කියන්නේ මෙවැනි ව්‍යාපාරවල ප්‍රධාන අරමුණ වන්නේ සමාජිකයන්ගේ සහ සමාජීය සුබ සාධන. ඒ කියන්නේ කිසිම ලාභයක් බලාපොරොත්තු වෙන්නේ නැති ව්‍යාපාර. සමාජයේ සුබ සාධනයේ පිණිස තමයි මේ ව්‍යාපාර කටයුතු කරන්නේ. මේ ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාරات පෞද්ගලික අංශය වගේම රාජ්‍ය අංශය ලෙසද ක්‍රියාත්මක වෙනවා. ඒවට උදාහරණ තමයි සමුපකාර සමිති, සමිති සංවිධාන, රාජ්‍ය සංස්ථා, රාජ්‍ය දෙපාර්තමේන්තු. හරි. ඉතින් ඔන්න ඔය ටික තමයි කතා කරන් තියෙන්නේ. අරමුණු අනුව ව්‍යාපාර සංවිධාන වර්ග කිරීම යටතේ. මම හිතනවා ඔයාලට මේ ටිකත් හොඳට පැහැදිලි ඇති කියලා. විභාගෙදී අනිවාර්යෙන්ම මේ වග්ව බලාගෙන යන්න. එතකොට ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙනවා. මේ තීරේ කරුණු ටිකක් නිකන් කියවගෙන යන්න. එතකොට ඔයාලට ආයෙත් මේකේ මොකද්ද මේ ලාභ අරමුණු කර ගත්සා කර නොගත් ව්‍යාපාර කියන්නේ මොකක්ද මේවා වල වර්ගීකරණය මොකක්ද කියලා එතකොට අයිඩියා එකක් ලබා ගන්න පුළුවන්. හරි. එතකොට අපි දැන් නිර්ණායක දෙකක් කතා කරලා අවසන්. දැන් අපි කතා කරන්න යන්නේ අවසන් නිර්ණායක පරිමාණය අනුව ව්‍යාපාර සංවිධානය කිරීම. ඉතින් පරිමාණය අනුව ව්‍යාපාර සංවිධාන වර්ග කිරීම කියන අනුමාතෘකාව යටතේ ගොඩාක් අපිට කතා කරන්න තියෙන විස්තර සහිතව. රයිට්. එතකොට මේ හැම දෙයක්ම අපි කතා කරන්න ඕනේ. මතක ඇතුව ඔයාලා වීඩියෝ එක බලලා ඉවරනාම අනිවාර්යෙන් PDF නෝට් එක මගේ ඉන්න ගන්න. ඉතින් සමහරක් වෙලාවට මම මේ PDF එකට අච්චු පොතේම අරගෙන කොපි පේස්ට් කරලා තියෙනවා. මොකද ඒවා අනිවාර්යෙන් අවශ්‍යම දේවල්. මේවර මම කියනකොට ඔයාලා ෂෝට් නෝට් කරගන්න. හරි. එතකොට අපි කතා කර හිටියේ පරිමාණය අනුව ව්‍යාපාර සංවිධානයේ වර්ග කිරීම කියන අනුමාතෘකාව. ඉතින් මේ ව්‍යාපාර සංවිධානයක පරිමාණය විවිධ නිර්ණායක අනුව තීරණය කෙරෙනවා. ව්‍යාපාර සංවිධානයක් වර්ග කරනකොට මේ පරිමාණය අනුව නිර්ණායක කීපයක් යටතේ මේ පරිමාණය අනුව ව්‍යාපාර සංවිධානය කිරීමේදී තීරණය කරනවා. එකක් තමයි ව්‍යාපාරයේ ප්‍රාග්ධනය. ඒ කියන්නේ ව්‍යාපාරයට යොදවන මුදල්, මෝටර රථ, ගොඩනැගිලි, යන්ත්‍ර සූත්‍ර මේවා තමයි ප්‍රාග්ධනය කියන්නේ. ඒතර ව්‍යාපාරයේ ප්‍රාග්ධනය පරිමාණයට බලපානවා. ඒ වගේම තමයි සේවක සංඛ්‍යාව. කොච්චරක් මම මේ මාසය ඇතුළත සේවකයෝ බඳවා ගන්නවද? මට මේ සේවක ප්‍රමාණය හොඳටම ප්‍රමාණවත් වෙයිද? ඉස්සරහට වැඩ ටික කරගෙන යන්න. අන්න ඒවා ටික අපි සැලකිලිමත් වෙන්න ඕනේ මේ පරිමාණය අනුව ව්‍යාපාර සංවිධානයක් වර්ග කරනකොට. ඒ වගේම තමයි බලශක්ති භාවිතය. තෙල් යන්ත්‍ර සූත්‍ර වලට අපිට තෙල් අවශ්‍යයිනේ. ඒ වගේම තමයි විදුලි. මේ හැම දෙයක් විදුලි භාවිතයේ බලශක්ති භාවිතය ගැන අපි සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ වගේම තමයි ව්‍යාපාරයට ඇති වෙළඳපොළ කොටස. අපි කියනවා මාකට් එක. දැන් ඔයාගේ ව්‍යාපාරයට මාකට් එකේ තියෙන කොටස කොහොමද? පිළිගැනීමක් තියෙනවා. මෙන්න මේ දේවල් අපි හොඳින් බලන්න ඕනේ. එතකොට මෙතන තියෙනවා ව්‍යාපාර සංවිධාන වර්ග කරලා ආකාර දෙකකට. එකක් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර, ඒ වගේම තමයි මහා පරිමාණ ව්‍යාපාර. මහා පරිමාණ කියන්නේ ලොකු විශාල ව්‍යාපාර. සේවකයන් ගොඩක් ඉන්න, ප්‍රාග්ධනය වැඩි, බලශක්තිය විශාලව භාවිතා වෙන වෙළඳ මාකට් එකේ නමක් තියෙන, කීර්ති නාමයක් තියෙන මහා පරිමාණ ව්‍යාපාර. සුළු හා මධ්‍ය පරිමාණ කියන්නේ මහා පරිමාණ ව්‍යාපාරට සාපේක්ෂව
ටිකක් අඩු. සේවක සංඛ්‍යාව අඩු, ප්‍රාග්ධනය අඩු, වල ශක්තිය භාවිතා කිරීම අඩු, මාකට් එකේ ඉල්ලුමක් අඩු. අන්න ඒ වගේ ව්‍යාපාර තමයි අපි සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර කියලා හඳුන්වන්නේ. ඒතර අපි බලමු මේකට සඳහා තියරි කොටසක් තියෙනවා. ඔව්. මේ තියෙන්නේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර සංවිධානය සඳහා දීලා තියෙනවා ඔයාලට නෝට් එකේ. විවිධ ආයතන සුළු හා මධ්‍ය පරිමාණයේ ව්‍යාපාර වර්ගීකරණය සඳහා විවිධ නිර්ණායක හඳුනාගෙන ඇත. ඒ අනුව මහා පරිමාණ ව්‍යාපාර වලට සාපේක්ෂව සලකා බැලීමේදී කුඩා ප්‍රාග්ධනය අර මම කලින් ඔයාලට කිව්වා මහා පරිමාණ ව්‍යාපාරයට වඩා සාපේක්ෂව ටිකක් අඩුයි. කුඩා ප්‍රාග්ධනය ආයෝජනය කරලා තියෙනවා. ඒ වගේම අඩු සේවක සංඛ්‍යාවක් ඉන්නවා. වෙළඳපොළ කොටස කුඩා වූ ව්‍යාපාර අපි කියන සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර කියලා. ඒතර ඔයාලට මේ පින්තූරය බැලුවම පේනවා සේවකයන් සුළු දෙනෙක් ප්‍රාග්ධන යන්ත්‍ර සූත්‍ර ඉතාම සීමිත ප්‍රමාණයක් භාවිතා කරලා ගොඩනගන ව්‍යාපාරයක්. ඉතින් මේ ව්‍යාපාර අපි හඳුන්වන්නේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර කියලා. උදාහරණයක් දීලා තිනවා ජනහා සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව හඳුන්වා දෙන පරිදි සේවක සංඛ්‍යාව 25ට අඩු ව්‍යාපාර. අන්න මෙතන දීලා තියෙනවා එක කවුන්ට් එකක් සේවක සංඛ්‍යාව 25ට වඩා අඩුයි නම් ඒ ජනහා සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව හඳුන්වලා දීලා තියෙනවා මේ වගේ සේවක සංඛ්‍යාව 25ට අඩුයි නම් එම ව්‍යාපාර අපි සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර කියලා වර්ග කරනවා කියලා. හරි. ඉතින් ඔන්න ඔය කරුණු ටික තමයි සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර සම්බන්ධයෙන් කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන්නේ මහා පරිමාණ ව්‍යාපාර සංවිධාන. වැඩි ප්‍රාග්ධනයක් ආයෝජනය කර විශාල සේවක සංඛ්‍යාවක් සේවය කරන විශාල වෙළඳපොළ කොටසක් හිමිවන අදාළ කර්මාන්ත තුළ විශාල බලපෑමක් කළ හැකි ව්‍යාපාර මහා පරිමාණ ව්‍යාපාර ලෙස සරලව හඳුන්වන්න පුළුවන්. නිදසුනක් වශයෙන් විශාල සේවකයන් ප්‍රමාණය සේවය කරන කර්මාන්ත ශාලාව. ඔයාලට පේනවා ඇති මෙතන මිනිස්සු ඉන්නවද කියලා පේන්නේ නැහැ නේද? එච්චරට මේ පින්තූරේ මිනිස්සු සේවයේ යෙදෙනවා. මෙතන මම හිතන්නේ චීන ෆැක්ටරියක් මොකක් හරි. ඉතින් බලන්න ඔයාලට මේ පේලියම හැම පේලියටම අදාළව යන්ත්‍ර සූත්‍ර යොදලා තියෙනවා. ඊට අමතරව හැම එක් යන්ත්‍රය සඳහා එක් සේවකයා බැගින් යොදවලා තියෙනවා. ඒතර බලන්න වැඩි ප්‍රාග්ධනයක් කරලා වැඩි ආයෝජනයක් කළා වැඩි සේවක සංඛ්‍යාවක් ඉන්න නිසා වෙළඳපොළ කොටසත් ඉතා විශාලව මේ ව්‍යාපාරයට සතු වෙනවා. අන්න ඒ වගේ ව්‍යාපාර අපි කියනවා මහා පරිමාණ ව්‍යාපාර සංවිධාන කියලා. පැහැදිලි නේද? ඔයාලා අනිවාර්යෙන් ගැටලු තැනක් තිබ්බොත් කමෙන්ට් කරගෙන යන්න. Zoom එකේ ඉන්න ළමයි අනිවාර්යෙන් ගැටලු තැනක් තිබ්බොත් කමෙන්ට් කරගෙන යන්න. හරි. ඉතින් ඔන්න ඔය ටික තමයි කතා කරන්න තියෙන්නේ සුළු හා මධ්‍ය පරිමාණ හා මහා පරිමාණ ව්‍යාපාර සංවිධාන ගැන. ඉතින් ඔන්න ඔය ටික තමයි සාකච්ඡා කරන්න තියෙන්නේ පරිමාණය අනුව වර්ග කරනකොට. ඊට පස්සේ මෙතන මේ කොටසෙන් පස්සේ තියෙන්නේ අර මම වර්ග කිරීමේදී ඔයාලට කිව්වනේ මෙතනත් අපිට හම්බුණා. ඒක පුද්ගල හවුල් ව්‍යාපාර සංස්ථාපිත රාජ්‍ය සමාගම් සමෝපකාර සමිති රාජ්‍ය දෙපාර්තමේන්තු සංස්ථා සමාගම් කියලා. මෙන්න මේ දේවල් ටික තමයි අපි ඊළඟට එක එක්කෙනා වෙන වෙනම කතා කරනවා. මොකද්ද මේ එක පුද්ගල ව්‍යාපාරය කියන්නේ? හවුල් ව්‍යාපාරය කියන්නේ මොනවාද මේවල වාසි ආවාසි ලක්ෂණ මොනවාද කියලා තමයි අපි ඊළඟට මේ කොටසෙන් සාකච්ඡා කරන්න යන්නේ. ඉතින් මුලින්ම අපිට තියෙන්නේ ඒක පුද්ගල ව්‍යාපාර. අනිවාර්යෙන් මේක බලාගෙන යන්න මේ මෙතනින් එහාට තියෙන කොටස් ටික. මොකද ඒවා අර ඔයාලගේ ලොකු ප්‍රශ්නෙට පළවෙනි ප්‍රශ්නෙට අනිවාර්යෙන් උදව්වක් වෙයි. ඉතින් ඒක පුද්ගල ව්‍යාපාරයක් කියන්නේ හිමිකාරීත්වය එක් පුද්ගලයෙකු සතු ව්‍යාපාරය. ඒ වචනෙන් බලන්නේ ඒක පුද්ගල කියන්නේ එක්කෙනෙක්ගේ ව්‍යාපාරයක් කියන එක නේද? අන්නේ ව්‍යාපාර අපි හඳුන්වනවා ඒක පුද්ගල ව්‍යාපාර, තනි පුද්ගල ව්‍යාපාර, කේවල ස්වාමි ව්‍යාපාර කියලා හඳුන්වනවා. ඉතින් බලන්න හිමිකාරීත්වයේ එක් පුද්ගලයෙකු සතු ව්‍යාපාර තමයි ඒක පුද්ගල ව්‍යාපාර කියන්නේ. අයිතිකරු විසින් ව්‍යාපාරයට ප්‍රාග්ධනය යොදවන. මේ තියෙන්නේ ඒක පුද්ගල ව්‍යාපාරවල ලක්ෂණ. ඉතින් මේ ප්‍රාග්ධනය කියන්නේ අයිතිකරුම මුදල් යොදනවා. අයිතිකරුම ආයෝජනය කරනවා. අයිතිකරුම යන්ත්‍ර සූත්‍රය යොදනවා. ගොඩනැගිල්ල ආරම්භ කරනවා. අන්නේ දේවල් කරන තනි පුද්ගලයාට මේ ඒක පුද්ගල ව්‍යාපාරවල අයිතිය හම්බ වෙනවා. ඒ වගේම තමයි ලාභය අලාභය තනිව භුක්ති විඳින. ඔව්. ව්‍යාපාරේ ලාභයක් හම්බුනොත් එයා තමයි භුක්ති විඳින්නේ. අලාභයක් හම්බුණා
එයාට තමයි ඒකෙන් අලාභ වෙන්නේ. ඒ වගේම තමයි අයිතිකරුවාගේ වගකීම අසීමිතයි. දැන් මේ ව්‍යාපාරයට සේවකයෝ නැහෙනේ. ඉන්නේ අයිතිකරු විතරයි. එතකොට මේ අයිතිකරුට එයා එයා සතු එයාගේ ව්‍යාපාරය සතු වගකීම අසීමිතයි. ඒ වගේම තමයි නීතිමය පුද්ගලයෙකු නීතිමය පුද්ගල භාවයක් නොමැති වේ. මෙතන පුද්ගල භාවයක් වෙන්න ඕනේ. නෛතික බලපෑමක් නෙවෙයි. ඒ වගේම තමයි ලියාපදිංචි වීම අනිවාර්ය නැහැ. ලියාපදිංචි වීම අනිවාර්ය නැහැ. මොකද එයා ඒක තනිවම කරගෙන යන ව්‍යාපාරයක්. ඉතින් මෙන්න මේ කරුණු ටික තමයි ඒක පුද්ගල ව්‍යාපාරවල මූලික ලක්ෂණ. හරි. ඉතින් අපි කලින් කතා කරා ඒක පුද්ගල ව්‍යාපාර දැන් අපි මෙතන නම් කතා කරලා තියෙන්නේ ඒක පුද්ගල ව්‍යාපාරයක් කියන්නේ මොකක්ද? ඊට පස්සේ ඒක පුද්ගල ව්‍යාපාරවල ලක්ෂණ මොනවද කියලා අපි කතා කරා. ඊට පස්සේ මෙන්න මේ ඒක පුද්ගල ව්‍යාපාරවල වාසි හා අවාසි අපි වෙන වෙනම හඳුනා ගන්න ඕනේ. ඒක මම වගුවක් විදිහට දාලා තියෙනවා. ඔයාලගේ අච්චු පොතේ ලොකු විස්තර තියෙනවා. ඉතින් ඒවා ඉතින් ඔයාලට විභාගෙදී අහන්නේ නැහැ. ඔයාලට පොයින්ට්ස් තමයි ලියන්න ඕනේ. එතකොට මෙතන තියෙන ඒක පුද්ගල ව්‍යාපාරවල වාසි පහ බැගින් දීලා තියෙනවා. පහසුවෙන්ම ආරම්භ කරන්න පුළුවන්. ඔව්. ව්‍යාපාරේ ඉන්නේ තනි අයිතිකාරය විතරයිනේ. එතකොට ඒ අයිතිකාරයාට පහසුවෙන්ම ව්‍යාපාරයක් අද වුණත් ආරම්භ කරන්න පුළුවන්. ඔයාට අද වුණත් ව්‍යාපාරයක් ආරම්භ කරන්න පුළුවන්. මොකද ඔයා ව්‍යාපාරේ තනි අයිතිකරු නිසා. ඒ වගේම තමයි ලාභය අයිතිකරු සතු වෙනවා. ව්‍යාපාරවල තොරතුරු වල ව්‍යාපාරික තොරතුරු වල රහස්‍ය බව තහවුරු වෙනවා. දැන් ව්‍යාපාරයක ලාභය බෙදෙන්නේ කොහොමද? එතකොට ව්‍යාපාරය පවත්වාගෙන යන්නේ කොහොමද? ඒ වගේ ව්‍යාපාර සතු රහස්‍ය තොරතුරු තියෙනවානේ. අන්න ඒ තොරතුරු ව්‍යාපාරයට පිටතට යන්නේ නැහැ. ඇයි? ව්‍යාපාරේ තමන්ම ගොඩනගන නිසා. ඒ වගේම තමයි තම දක්ෂතාවෙන්ම ව්‍යාපාරයට යොදවලා තමගේ දක්ෂතාවයේ ව්‍යාපාරයට යොදවලා ව්‍යාපාරයට ගොඩනගන්න පුළුවන්. ඒ වගේම තමයි තීරණය ගැනීමේ තනි අයිතිය තමන් සතු වෙනවා. ව්‍යාපාරේ අයිතිකාරයාටම තමයි ඒක පුද්ගල ව්‍යාපාරවල තීරණ ගැනීමේ අයිතියක් හම් වෙන්නේ. ඊට අමතරව මේ වාසි වලට අමතරව අවාසි පැත්තකුත් තියෙනවා. වගකීම අසීමිතයි. වගකීම කාටවත් බෙදෙන්නේ නැහැ. ඒ නිසා වගකීම දරන්නත් ඕනේ තමන්ම තමයි. ඒ වගේම තමයි අලාභයක් හම්බුනොත් ඒ අලාභය දරන්න වෙන්නේ තමන්ට තමයි. ප්‍රාග්ධනය රැස් කිරීම දුෂ්කර වෙනවා. ව්‍යාපාරයට අපි තුමු තව යන්ත්‍ර සූත්‍ර අවශ්‍යයි කියලා. එතකොට ඒ යන්ත්‍ර සූත්‍ර යොදවන්න ව්‍යාපාරයට අවශ්‍ය මුදල්, අරමුදල්, ප්‍රාග්ධනය ආයෝජන යොදවන්න ටිකක් දුෂ්කර වෙනවා. මොකද මේ ව්‍යාපාරේ තනි පුද්ගලයෙක් පවත්වාගෙන යන නිසා. ඒ වගේම තමයි සමහරක් ඒක පුද්ගල ව්‍යාපාර අඛණ්ඩ පැවැත්මක් නොමැති වෙනවා. ඒ කියන්නේ දීර්ඝ කාලයක් පවත්වාගෙන යන්න ටිකක් අපහසු වෙනවා. එක තැනකදී ව්‍යාපාරය නවත්තන්න සිද්ධ වෙනවා. හැබැයි හවුලේ ව්‍යාපාරයක් කරනවා නම් අපිට ඊළඟ කතාවේ තියෙන හවුල් ව්‍යාපාරනේ. එතකොට මේ හවුලේ ව්‍යාපාරයක් සිදු වෙනවා නම් අන්නේ ව්‍යාපාර කිසියම් පැවැත්මකට අඛණ්ඩ පැවැත්මකට දීර්ඝ කාලයක් පවත්වාගෙන යන්න පුළුවන්. ඒ වගේම තමයි ඒක පුද්ගල ව්‍යාපාරවල අපි කතා කරා ලක්ෂණ යටතේ නෛතික පුද්ගලයෙකු නොමැති වීම. නෛතික පුද්ගල භාවයක් නොමැති වේ. ඒ වගේම තමයි මෙතනක් දීලා තියෙනවා නෛතික පුද්ගල භාවයක් නොමැති. ඒ කියන්නේ නීතිමය පුද්ගල භාවයක් නැහැ. මේ ඒක පුද්ගල ව්‍යාපාරවල. ඒ වගේම තමයි තීරණ ගැනීමේ අයිතිය එක පැත්තෙන් අපි වාසිය යටතේ කතා කරලා තීරණ ගැනීමේ අයිතිය Taman සතු වෙනවා. තනි අයිතියක් ඇති වෙනවා. හැබැයි ඒ වගේ තනි අයිති තීරණය කරනකොට සමහරක් තීරණ මොනවා වෙන්න පුළුවන්ද? අසාර්ථක වෙන්න පුළුවන්. මොකද තනි කෙනෙක්ගේ අයිඩියාස් විතරයිනේ එතන ඉදිරිපත් වෙන කාගෙන්වත් වෙන පාර්ශවවල තීරණ මෙතනට එකතු වෙන්නේ නැහැ. එතකොට තනි පුද්ගලයා තමයි ඒක තීරණය කරන්නේ. ව්‍යාපාරය පවත්වාගෙන කොහොමද මොනවාද අපි කරන්න මම මොනවාද කරන්න ඕන දේවල් ව්‍යාපාරය ගොඩනගන්න. ඉතින් ඒ වගේ තීරණ ගන්නකොට අසාර්ථක වෙන්න පුළුවන් ඉඩකඩ තියෙනවා. හරි. ඒක පුද්ගල ව්‍යාපාරවල වාසි සහ අවාසි ඔන්න ඔය ටික තමයි කතා කරන්න තියෙන්නේ. ඔයාලට පැහැදිලිද හොඳට? chat box එකේ දාන්න පැහැදිලි නම්. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන්නේ හවුල් ඒක පුද්ගල ව්‍යාපාර වලින් පස්සේ හවුල් ව්‍යාපාර. මම ඔයාලට ව්‍යාපාර සංවිධාන පාඩමේ අද පාඩමේ පටන් ගද්දිම කිව්වා. එන්න මේ විදිහට අපි වර්ග කරනවා එකක් හිමිකාරීත්ව අනුව අරමුණු අනුව ඒ වගේම තමයි පරිමාණය අනුව.
ඉතින් ඒ විදිහට වර්ගය කරපු වගුව තමයි මේ තියෙන ඔයාලගේ අච්චු පොතේම තමයි මම මේ වගුව ගත්තේ. ඉතින් අච්චු පොතේ අනිවාර්යයෙන් මේ කොටස බලා ගන්න විභාගයට යන්න කලින්. හරි. එතකොට මේ හවුල් ව්‍යාපාරයක් කියන්නේ මොකද්ද? ලාභ ලැබීමේ අරමුණේ පොදුවේ පවත්වාගෙන යන පුද්ගලයන් අතර පවත්නා සම්බන්ධතාවයක් අපි කියනවා හවුල් ව්‍යාපාරයක් කියලා. ලාභ අරමුණු කරගත් පොදුවේ පවත්වාගෙන යන පුද්ගලයන් අතර පවත්නා සම්බන්ධතාවය තමයි හවුල් ව්‍යාපාරය කියන්නේ. ඔයයි ඔයගේ යාළුවයි එකතු වෙලා ව්‍යාපාරයක් ගොඩනගනවා නම් අන්න ඒ ව්‍යාපාර අපි කියනවා හවුල් ව්‍යාපාර කියලා. 1890 හවුල් ව්‍යාපාර ආඥා පනත හවුල් ව්‍යාපාරය සඳහා බලපයි. දැන් ඔයාලගේ MCQ එකක් ඇහුවොත් එහෙම හවුල් ව්‍යාපාරය සඳහා බලපාන ආඥා පනත මොකක්ද කියලා. එතකොට ඔයාලා ලියන්න ඕනේ මොකද්ද? 1890 හවුල් ව්‍යාපාර ආඥා පනත. ගණකාධිකාරීවරු, නීතිඥයින්, බදු නිලධාරීන්, ඒ වගේම තමයි වෛද්‍යවරු මේ හැමෝම වෘත්තීන් වල යෙදී සිටිනවා. මේ අන්නේ ඒ අයත් හවුල් ව්‍යාපාර පවත්වාගෙන යනවා අපිට දකින්න පුළුවන්. ගණකාධිකරුන් මෙතන කියන්නේ accountants-ලා. ඒ accountants-ලා එකතු වෙලා ව්‍යාපාර හවුල් ව්‍යාපාර බී කරනවා. නීතිඥයන් එකතු වෙලා ව්‍යාපාර ගොඩනගනවා. බදු නිලධාරී, වෛද්‍යවරු මේ හැම වෘත්තියකම යෙදී සිටින අයද හවුල් ව්‍යාපාර පවත්වාගෙන යනවා. නිදසුනක් විදිහේ දීලා තියෙනවා වරලත් ගණකාධිකාරීවරුන් කීප දෙනෙක් විසින් විගණන ආයතනයක් පවත්වාගෙන යනවා. අර බලන්න chartered accountants-ලා එකතු වෙලා විගණන ආයතනයක් පවත්වාගෙන යනවා. අන්න ඒ වගේ. ඒ වගේම තමයි ඊළඟට අපිට කතා දෙන්නේ මේ හවුල් ව්‍යාපාරවල ලක්ෂණ. අපි අතන ඒක පුද්ගලවලත් කතා කරේමනේ. ඒක පුද්ගල ව්‍යාපාරය කියන්නේ මොකක්ද? ඊට පස්සේ ඒක පුද්ගල ව්‍යාපාරවල ලක්ෂණ මොනවාද? ඊට පස්සේ තමයි වාසිය අවශ්‍ය කතා කරන්නේ. ඉතින් හවුල් ව්‍යාපාරයක තියෙන්න පුළුවන් ලක්ෂණ මොනවද? එකක් තමයි සමාජික සංඛ්‍යාව බලපාන. මේක හොඳට මතක තියාගන්න MCQ වලට අහන්න පුළුවන්. හවුල් ව්‍යාපාරයක් ආරම්භීම සඳහා අවම වශයෙන් සමාජිකයන් දෙදෙනෙකුවත් සිටිය යුතුය. යුතු අතර උපරිම සමාජිකයන් 20ක් සිටිය යුතු බව 2007 අංක 7 දරන සමාගම් පන්නත අනුව තීරණය කරයි. ඒ කියන්නේ හවුල් ව්‍යාපාරයක් අර මම ඔයාලට කිව්වේ ඔයයි ඔයාගේ යාළුවා එකතු වෙලා ව්‍යාපාරයක් ගොඩනගනවා නම් අපි ඒවට කියන්නේ හවුල් ව්‍යාපාර කියලා. ඒ වගේම උපරිමවත් සමාජිකයන් දෙදෙනෙක් ඉන්නවා. ඊට අමතරව උපරිම මෙතන දීලා තිනවා හවුල් ව්‍යාපාරවල උපරිම සමාජිකත්වයේ සමාජිකයන් 20 දෙනා ඉන්න පුළුවන්. 21ක් හිටියොත් ඒක හවුල් ව්‍යාපාරය ලෙස සලකන්නේ නැහැ. මොකද ඒක සමාගම් පනතේ කියලා තියෙනවා 2007 අංක 7 දන්න සමාගම් පනතේ කියලා තියෙනවා උපරිම සමාජිකයන් ඉන්න පුළුවන් 20 දෙනෙක්ට විතරයි. ඉතින් සමාජික සංඛ්‍යාව විශේෂ ලක්ෂණයක් වෙනවා. ඒ වගේම තමයි හවුල් කිවිසුම. හවුල් ව්‍යාපාරයක් ඇති වෙන්නේ හවුල්කරුවන් අතර ඇති කරගන්න එකඟතාවය මතයි. එමේ එකඟතාවය හවුල් කිවිසුම ලෙස හඳුන්වනවා. හවුල් කිවිසුම කියන්නේ මොකක්ද කියන MCQ වලට අහන්න පුළුවන් ලියන ප්‍රශ්න වලට අහන්න. හවුල් කිවිසුමක් කියන්නේ හවුල්කරුවන් අතර ඇති කරගන්න නැත්නම් හවුල් ව්‍යාපාරයක් ගොඩනගනකොට හවුල්කරුවන් අතර ඇති කරගන්න එකඟතාවයට තමයි අපි කියන්නේ හවුල් කිවිසුම කියලා. මේ හවුල් කිවිසුම ආකාර කීපයකින් වර්ග වෙනවා. එකක් ලිඛිතව හවුල් කිවිසුමක් කටින් කිවිසුමක් හදා ගන්න පුළුවන්නේ. ඔයත් වාට 150ක් අයිති මට 150ක් කියලා කටින් මේ වාචිකව ඉදිරිපත් කරන්න පුළුවන්. නැත්නම් ලිඛිතව කොලයක ලියලා අත්සන් අරගෙන ඒ විදිහට කරගන්නත් පුළුවන්. නැත්නම් ව්‍යංගේ. ඔන්න ඔය විදිහට හවුල් කිවිසුමක් වර්ග 3කට වෙන් කරලා එකගතාවයකට එන්න පුළුවන්. ලිඛිතව වාචිකව හා ව්‍යංගයෙන්. වංචා වැළැක්වීමේ ආඥා පනතට අනුව හවුල් ව්‍යාපාරයේ ආරම්භක ප්‍රාග්ධනය රුපියල් 1000ක් හෝ ඊට වැඩි නම් හවුල් ව්‍යාපාරයේ ලිඛිත කිවිසුමක් යටතේ පවත්වාගෙන යා යුතුය. මෙම ලිඛිත කිවිසුම හවුල් ඔප්පුව නමින් හඳුන්වනවා. ඒ කියන්නේ ඔයා දැන් ව්‍යාපාරයක් ආරම්භ කරනවා හිතන්නකෝ වගේ යාළුවා එක්ක. එතකොට මේ ව්‍යාපාරය ගොඩනගනකොට දැන් මං කව හවුල් කිවිසුමක් ඉදිරිපත් කරන්න ඕනේ. ඒතර මේ හවුල් කිවිසුම ලිඛිතව හෝ වාචිකව හෝ ව්‍යංගයෙන් ඉදිරිපත් කරන්න පුළුවන්. හැබැයි හිතන්න ඔයාගේ ආරම්භක ප්‍රාග්ධනය රුපියල් 1000ක් හෝ ඊට වැඩි නම් අන්න ඒ වගේ වෙලාවට හවුල් ව්‍යාපාරයේ ලිඛිත කිවිසුමක් පවත්වාගෙන යන්න ඕන. මම ආරම්භක ප්‍රාග්ධනය වශයෙන් රුපියල් 2500 මේ යන්ත්‍රයක් එකතු කරා.
අන්න ඒ වගේ වෙලාවට ඔයාලා ඔයා යාළුවා ලිඛිත කිවිසුමක් පවත්වාගෙන යන්න ඕන. ඉතින් මේ ලිඛිත කිවිසුම හවුල් ඔප්පුව කියලා හඳුන්වනවා. රුපියල් 800 700 වගේ ප්‍රාග්ධනයක් ආරම්භ කරනවා නම් ඒ වලට මේ හවුල් ඔප්පුවක් ඉදිරිපත් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ වගේම තමයි තුන්වෙනි පොයින්ට් එක වගකීම අසීමිතයි. ඔව්. ඒක පුද්ගල වගේම තමයි වගකීම අසීමිතයි. ලියාපදිංචි අනිවාර්ය නොවීම. ඔය ඔය යාළුවයි කරන නිසා හිතන්නකෝ ඒ වගේ හවුල් ව්‍යාපාරයක් කියලා. එතකොට ඒ ව්‍යාපාර ලියාපදිංචි වීම අනිවාර්ය නැහැ. ඒ වගේම තමයි නෛතික පුද්ගල භාවයක් නොමැත. නීතිමය පුද්ගල භාවයක් නැහැ. අඛණ්ඩ පැවැත්මක් නොමැති වීම. දැන් මේකත් ඒක පුද්ගල ව්‍යාපාර වගේ තමයි අඛණ්ඩ පැවැත්මක් සමහරක් විට නැති වෙන්න පුළුවන්. දීර්ඝ කාලයක් පවත්වාගෙන යන්නේ බැරි වෙන්න පුළුවන්. පවත්වා ගන්න යන්නේ නැති වෙන්න පුළුවන්. හරි. මේ ලක්ෂණ ටික පැහැදිලි නේද? chat box එකේ දාගෙන යන්න බලන්න කට්ටිය. ඔව් පැහැදිලි කියලා තියෙනවා. ඊළඟට හවුල් ව්‍යාපාරවල වාසි අවාසි කතා කරන්න තියෙනවා. ඒක පුද්ගල වගේම තමයි මේ හවුල් ව්‍යාපාරවල වාසි අවාසි තියෙනවා. පහසුවෙන්ම ආරම්භ කරන්න පුළුවන්. ඔව් හවුල් ව්‍යාපාරය පහසුවෙන් ආරම්භ කරගන්න පුළුවන්. ඒ වගේම තමයි වැඩි ප්‍රාග්ධනයක් රැස් කරගන්න පුළුවන්. දැන් මෙතන අර තනි පුද්ගලයා වගේ නෙමෙයිනේ. හවුල් ව්‍යාපාරිකවම සමාජිකයන් උපන 20ක් හිටියොත් ඒ 20 දෙනාගේම ප්‍රාග්ධනය එකතු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි වගකීම හවුල්කරුන් අතර බෙදෙනවා. ව්‍යාපාරයකට අවදානමක් දරන්න වුණොත්, වගකීමක් දරන්න වුණොත් මේ හැම වගකීමක්ම සමසේ ඒ සමාජිකයන් අතර බෙදා වෙන වෙනවා. ඒ වගේම තමයි හවුල්කරුවන් සතු දක්ෂතාවය ව්‍යාපාරයට වාසියක්. එක් එයාට IT පුළුවන් නම් අනිත් එක්කෙනාට accounts පුළුවන් නම් තව කෙනෙක්ට AI තාක්ෂණය පුළුවන්. අන්න ඒ වගේ දක්ෂතා තියෙනවා නම් එක් සමාජිකයා නැත්නම් හවුල් ව්‍යාපාරය සත් ව්‍යාපාරකයා සතු අන්නේ දක්ෂතාවයේ ව්‍යාපාරයට වාසියක්. සාමූහිකව තීරණ ගැනීමත් හවුල් ව්‍යාපාරවල දකින්න පුළුවන් වාසියක්. ඒතර ඒ කරුණු ටික තමයි බලාගෙන යන්න ඕනේ. ඊළඟට හවුල් ව්‍යාපාරවල අවාසි වගකීම අසීමිතයි, ලාභයේ බෙදී යනවා. හිතන්නකෝ ලාභයක් හිතන්න ලක්ෂයක් වගේ ලාභයක් කියලා. එතකොට 20 දෙනෙක් ඉන්නවනම් ඒ ලක්ෂේ ඒ 20 දෙනාට බෙදී යනකොට ඒ හවුල්කරයා සතුව එන්නේ චූටි ගන්න. ඒ වගේම තමයි අඛණ්ඩ පැවැත්ම නොමැති වෙනවා. මේක දිගු කාලයක් පවත්වාගෙන යන්න ටිකක් අපහසු වෙනවා. අනේ ඒ නිසා තමයි අපි කියන්නේ ඒක අඛණ්ඩ පැවැත්මක් නොමැති ව්‍යාපාර කියලා. ඊට අමතරව නෛතික පුද්ගල භාවයක් නැහැ. ඒ වගේම තමයි ආරවල් මතවාද ඇති වෙනවා. තීරණ ගැනීමේදී එයාගේ අයිඩියා එකත් එක්ක මෙයා එකඟ නැත්නම් අනිත් කෙනා අන්න ඒ වෙලාවට මොනවද ඇති වෙන්නේ? ගැටුම් ඇති වෙනවා. ඔය වගේ ආරවුල් මතවාද ඇති වෙනකොට හවුල් ව්‍යාපාරයක් පවත්වාගෙන යන්න ටිකක් අපහසුයි. එතකොට ඔන්න ඔය ටික තමයි හවුල් ව්‍යාපාර සම්බන්ධයෙන් කතා කරන්න තියෙන්නේ. මම හිතනවා ඔයාලට හොඳට අවබෝධ වෙන්න ඇති කියලා. ඊළඟට සංස්ථාපිත සමාගම්. සංස්ථාපිත සමාගම් ගැනත් අපි විශේෂයෙන් කතා කරන්න ඕන. ඔයාලගේ MCQ වලට අහන්න අවස්ථාව තියෙනවා. එතකොට 2007 අංක 7 දරන සමාගම් පනත යටතේ ලියාපදිංචි කළ යුතු නෛතික පුද්ගලභාවයක් සහිත කොටස් නිකුත් කරමින් ප්‍රාග්ධනය සපයාගත හැකි සා කොටස් හිමියන්ගේ වගකීම් සීමිත වන්නා වූ සමාගම් අපි කියනවා සංස්ථාපිත සමාගම් කියලා. බලන්න දැන් ඔයාලට මේක පාඩම් කරන්න ටිකක් අපහසුයි වගේ ඇද්දැනේ. එතකොට මේක කඩා ගන්න පොයින්ට්ස් වලට. එකක් කඩා ගන්න මෙන්න 2007 අංක 7 දරන සමාගම් පනත යටතේ ලියාපදිංචි වෙන්න ඕනේ. ඊට අමතරව නෛතික පුද්ගලභාවයක් තියෙන්න ඕනේ. කොටස් නිකුත් කරමින් ප්‍රාග්ධනය සපයාගත හැකි විය යුතුය. කොටස් කියන්නේ අර ෂෙයා කියලා අපි කියන්නේ ඒ කොටස් වලට. එතකොට කොටස් හිමියන්ගේ වගකීම සීමිත වෙන්න ඕනේ. අසීමිත වෙන්න බෑ. ඊටාම සීමිත ප්‍රමාණයක් වෙන්න ඕනේ කොටස් හිමියන්ගේ වගකීම. ඒ වගේම තමයි අන්නේ සමාගම් අපි හඳුන්වනවා සංස්ථාපිත සමාගම් කියලා. මෙම සමාගම් වල අයිතිකරුවන් වන්නේ කොටස් මිලදීගත් කොටස්කරුවන්ය. ෂෙයාර්ස් ලබා ගන්න ෂෙයා හෝල්ඩර්ස්ලා තමයි මේ සමාගම් වල අයිතිය ලැබෙන්නේ. එතකොට MCQ එකක් ඇහුවොත් එimhe සංස්ථාපිත සමාගම් වල අයිතිකරුවන් කවුද කියලා එතකොට ඔයාලා ලියන්න ඕනේ මොකද්ද? කොටස්කරුවන් කියලා. පැහැදිලිද?
ඔවුන් මිලදීගත් කොටස් වෙනුවෙන් ගෙවූ හෝ ගෙවීමට බැඳී සිටින වටිනාකමට පමණක් ඔවුන්ගේ වගකීම සීමා වේ. ඒ කොටස් මිලදී ගන්නවනේ. එතකොට ඒ කොටස් වලට ඒ කොටස් වෙනුවෙන් ගෙවන්න නැත්නම් ගෙවන්න බැඳී සිටින වටිනාකමට පමණක් තමයි එයාලගේ වගකීම සීමා වෙන්නේ. ඒතර සංස්ථාපිත සමාගම් වල වගකීම මොනවාද? සීමා සහිතයි. හරි, ඊළඟට දීලා තියෙනවා සමාගම් වල සීමා සංස්ථාපිත සමාගම් වල ලක්ෂණ. සමාගම් පනත යටතේ සංස්ථාපනය කරන්න ඕනේ. ඔව්, නැත්නම් සංස්ථාපිත සමාගමක් වෙන්නේ නැහෙනි. ඒතර මේ සංස්ථාපිත සමාගම් අනිවාර්යෙන් සමාගම් පනත යටතේ සංස්ථාපනය වෙන්න ඕනේ. 2007 අංක 4 දරන සමාගම් පනත යටතේ සංස්ථාපනය කරන්න ඕනේ. ඒතර MCQ එක ඇහුවොත් එම සංස්ථාපිත සමාගම සංස්ථාපනය කරන්න ඕනේ මොන පනත යටතේද කියලා. ඒතකොට වල ලියන්න ඕනේ 2007 අංක 7 දරන සමාගම් පනත යටතේ. මේදී පනතේ දක්වා ඇති විවිධ විධිවිධාන වලට අනුකූලව අදාළ ලියවිලි සම්පූර්ණ කොට සමාගම් රෙජිස්ට්‍රාර්වරයා වෙත බාර දෙන්න ඕනේ. මේ ඉරිගාලා තියෙනවා වල නෝට් ඩවුන් කරගන්න. පච්චපොතේ තියෙනවා නම් හයිලයිට් කරගන්න. මොකද මේවා වැදගත් වෙයි. 2007 අංක 7 දරන සමාගම් පනත යටතේ සංස්ථාපිත සමාගමක් ස්ථාපනය වෙනවනේ. අන්න ඒ වෙලාවට සමාගම් පනතට අදාළ ලියකියවිලි සම්පූර්ණ කරලා අපි ඒවා සමාගම් රෙජිස්ට්‍රාර්වරයාට බාර දෙන්න ඕනේ. අන්න එතකොට තමයි ඒ සමාගම් රෙජිස්ට්‍රාර්වරයාගේ අප්‍රූවල් එක හම් වෙන්නේ. ඒ වගේම තමයි අඛණ්ඩ පැවැත්මක් තියෙනවා. සංස්ථාපිත සමාගම් වල දිගු කාලයක් පවත්වාගෙන යන්න පුළුවන්. ඒ වගේම තමයි වගකීම් සහිතව ලියා පදිංචි කළ හැකියි. මේ සංස්ථාපිත සමාගම් කියන්නේ වගකීමක්නේ. එතන මේ වගකීම් සහිතව ලියා පදිංචි කරන්න පුළුවන්. කොටස් නිකුත් වෙන ප්‍රාග්ධන රැස් කර ගන්න පුළුවන්. එක් කොටස් මියදීගෙන ඒවා නිකුත් කරලා ප්‍රාග්ධන රැස් කරගන්න මෙන්න මේ සංස්ථාපිත සමාගම් වලට හැකියාව තියෙනවා. සංස්ථාපිත සමාගම් වල වාසිය අවශ්‍යයි. නෛතික පුද්ගලභාවයක් තියෙනවා. වැඩි ප්‍රාග්ධනයක් රැස් කරගන්න පුළුවන්. දීර්ඝ කාලයක් පවත්වාගෙන යන්න පුළුවන්. වගකීම සීමා සහිත වෙනවා. වගකීම අසීමිත නැහැ. ඊටාම සීමිත ප්‍රමාණයක් වගකීම් දරන්න වෙනවා. ඒ වගේම තමයි අධ්‍යක්ෂ මණ්ඩලය විසින් කළමනාකරණය කරන්නේ. ව්‍යාපාරයේ කළමනාකරණ සම්බන්ධයෙන් දරන්නේ මෙන්න මේ අධ්‍යක්ෂකවරු. නීතිමය විධිවිධාන අධික වී ලාභයේ බෙදී යාම සංස්ථාපිත සමාගම් වල අවාසි. ඔන්න ඔය ටික තමයි සංස්ථාපිත සමාගම යටතේ ඔයා දැනගෙන ඉන්න ඕන. පැහැදිලිද? පැහැදිලි නම් හෑන්ඩ් රේස් කරන්න. හරි, ඊළඟට අපි කතා කරමු සමුපකාර සමිති ගැන. සමුපකාර සමිති මොනවද? ලාභ අරමුණු කරගත්ද කර නොගත්ද? මම කලින් කතා කරා. සමුපකාර සමිතියක් කියන්නේ ඔව් ලාභ අරමුණු කර නොගත්. සමුපකාර සමිතිය කරන ප්‍රජාතන්ත්‍රවාදී පාලනය වන ස්වාධීන සංවිධාන. ස්වාධීන සංවිධාන. තව දේ ස්වේච්ඡාවෙන් එකට එකමුතු වී සාමූහිකව අයිතියක් භුක්ති විඳින පුද්ගල කණ්ඩායමක පොදු අවශ්‍යතා ඉටු කර ගැනීමට අරමුණු කරගත් ව්‍යාපාරය. ඒක ලාභ අරමුණු කරනුගත් ව්‍යාපාරය. ඒ වගේම තමයි මේ ව්‍යාපාර බිය වෙන්නේ ඇයි? සමාජ සුබ සාධනය නිසා. කිසියම් පුද්ගල කණ්ඩායමක් එකතු වෙලා සමාජ සුබ සාධනය වෙනුවෙන් කිසිම ලාභයක් බලාපොරොත්තු වෙන්නේ නැතුව කටයුතු කරන ව්‍යාපාරයක් විදිහට මේ සමුපකාර සමිතිය හඳුන්වන්න පුළුවන්. අවම වශයෙන් සමාජිකයන් 10 දෙනෙකුගේ සහභාගීත්වයෙන් සමුපකාර සමිතියක් ආරම්භ කර හැකි අතර ප්‍රධාන වශයෙන් සමාජික අරමුදලින් ප්‍රාග්ධනය සැපීම සිදු වෙනවා. ඒ වගේම තමයි 1972 අංක 5 දරන සමුපකාර සමිති පනත යටතේ සමුපකාර සමිතිය ලියාපදිංචි වෙනවා. දැන් ඔයාලගේ නගර නැත්නම් ඔයාලගේ ප්‍රදේශයේ අවට සමුපකාර සමිතිය ලියපදිංචි වෙලා ඇති. ඉතින් සමුපකාර සමිතිය නිකම්ම තියෙන්නේ නැහැ. ලාභ අරමුණු කරගෙන මේ බී වෙච්ච ව්‍යාපාරය කියලා නිකම් මේක තියෙන්නේ නැහැ. ඒ සමුපකාර සමිතිය අනිවාර්යෙන් ලියාපදිංචි වෙන්න ඕනේ. එතකොට ඒ ලියාපදිංචි වෙන්න ඕනේ මොන පනත යටතේද? 1972 අංක 5 දරන කියන සමුපකාර සමිති පනත යටතේ. ඒක මතකේ තියාගන්න. එක්සෑම් එකට සමුපකාර සමිති පනත කියලා දෙන්නේ නැහැ. එතකොට හඳුනා ගන්න පුළුවන්. ඒතර ඔයාලා මේ අංකය සහ වර්ෂය දැනගෙන ඉන්න ඕනේ.
ශ්‍රී ලංකා විවිධ සේවා සමුපකාර සමිති, ශ්‍රී ලංකා පොල් නිපදවන්නන්ගේ සමුපකාර සමිති, සමුපකාර ණය දෙන සමිති. සනස කියන්නේ අන්න ඒක. ඔයාලගේ ප්‍රදේශයේ ඇති සනස කියලා සමිතියක් ඇති සමුපකාර සමිති. ඒවා තමයි සමුපකාර සමිතිවල නිදසුන් විදියට දීලා තියෙන්නේ. ප්‍රජාතාන්ත්‍රවාදී පාලනය පෙරට. මම ඒක අර්ථයේදී කිව්වනේ ප්‍රජාතන්ත්‍රවාදී පාලනය. ඒ වගේම තමයි ස්වාධීන සංවිධානය. ඒක සුවිශේෂී ලක්ෂණ. ඒ වගේම තමයි ස්වේච්ඡා විවෘත සමාජික. ඕනම කෙනෙක්ට ඇවිල්ලා ස්වේච්ඡාවෙන් වැඩ කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඒ එන හැමෝටම විවෘත සමාජිකත්වයක් ලැබෙනවා. සාමූහික අයිතිය. දැන් මේක ලාභ අරමුණු කර නොගත් ව්‍යාපාරයක් නේ. මේක සුබ සාධනයේ තකා බීවෙච්ච ව්‍යාපාර සංවිධානය. අන්න ඒ සමුපකාර සමිති සාමූහිකව තමයි අයිතිය බෙදෙන්නේ. හැමෝටම අයිති. පොදු අරමුණු හා අවශ්‍යතාවලින් යුක්ත වෙනවා. හැමෝගෙම එකම පොදු අරමුණක් යටතේ තමයි සමුපකාර සමිති බිහි වෙන්නේ. සමුපකාර සමිතිවල වාසිය හා අවශ්‍ය. මේක ටිකක් මම පොයින්ට්ස් වලින්ම දැම්මා. ටිකක් ඔයාලට එක්ස්ප්ලেইন කරන්න පුළුවන් නිසා. ප්‍රජාතන්ත්‍රවාදී පාලනය පැවැත. සමාජිකයන් වැඩි දෙනෙකුගේ කැමැත්ත මත පාලනය සඳහා අධ්‍යක්ෂක මණ්ඩලයක් තෝරා ගැනීම හා තීරණය ගැනීමේදී අවකාශය ඇත. ඔව්. දැන් අපි දස්ස දෙනෙක් එකතු වුණා කියමුකෝ සමුපකාර සමිතිවල. එතකොට ඒ 10 දෙනාගෙන් ටිකක් ප්‍රධානියව පාලනය කරන්න සුදුසු කෙනෙක්ව ඉහළ කෙනෙක්ව පත් කරන්න ඕනේ. අන්න ඒ වගේ අවස්ථාවල අධ්‍යක්ෂක මණ්ඩලය තෝරා ගන්න තීරණ ගැනීම සඳහා මේ ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් යටතේ අවකාශ ලැබෙනවා. සමාජිකයන්ගේ සුබ සාධනය වෙනුවෙන් කටයුතු කරනවා. ඔව්. ඒ ජොයින් වෙන හැම සමාජිකයාටම සමුපකාර සමිතිය ඔස්සේ උදව් උපකාර කරනවා. අවශ්‍ය සානාධාර මුදල් අවශ්‍ය හදිසිය අවශ්‍ය මේ අවස්ථාවලදී උපකාර කිරීම අන්න ඒ වගේ සුබ සාධන වැඩසටහන් වෙනුවෙන් මේ සමුපකාර සමිති බිහි කරලා තියෙනවා. ගොඩනගලා තියෙනවා. සමෝපකාර සමිති පවත්වා ගැනීම වෙනුවෙන් විවිධ රාජ්‍ය අනුග්‍රහය හම්බ වෙනවා විවිධ අවස්ථාවල. ආර්ථික ප්‍රතිලාභ බෙදියම් සමෝපකාර සමිතියක කටයුතු මේ ව්‍යාපාර කටයුතු තුළින් හම්බ වෙනවානේ ලාභයක් නැත්නම් අපි කියන අතිරික්තයක්. මෙන්න මේ අතිරික්තයේ සමාජිකයන් අතර බෙදා දක්වනවා. සමසේ ඒ ඉන්න සමාජිකයන් අතර ඒ ලාභේ නැත්නම් අතිරික්තේ බෙදීමට ලක් වෙනවා මේ සමෝපකාර සමිතිවල. ඒක හොඳ කාරණාවක් ආර්ථික ප්‍රතිලාභ බෙදී යාම. ඒ වගේම තමයි වාසි වගේම තමයි අවාසි පැත්තකුත් තියෙනවා. ප්‍රාග්ධනයේ සීමිත වෙයි. නේද? සමාජිකයන්ගෙන් සමාජික ගාස්තු වලින් පමණක් ප්‍රාග්ධනයේ සපයා ගන්න බැවින් රැස් කරගත හැකි ප්‍රාග්ධන ප්‍රමාණය සීමිතයි. දැන් සමෝපකාර සමිතිවල ඒ සමාජිකයන්ගෙන් වෙන දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. එතකොට ඒගොල්ලන්ගේ චූටි සමාජික ගාස්තුවක් අය කරනවා. 500ක් 1000ක් වගේ. අන්න ඒ සමාජික ගාස්තුව තමයි සමුපකාර සමිතිය වලට ලැබෙන ප්‍රාග්ධන. ඉතින් ඒ වෙලාවට ප්‍රාග්ධනෙ සීමිතයි නේ. ඔයාලට පැහැදිලි නේද? අර විශාල ඒක පුද්ගල හවුල් ව්‍යාපාර වගේ නෙමෙයි. එතන වෙන්නේ අර සුබ සාධනය බලාපොරොත්තු වෙන අයනේ. කිසියම් ආධාරයක් උපකාරයක් බලාපොරොත්තු වෙන කට්ටියනේ ඉන්නේ. අන්න ඒගොල්ලන්ගෙන් ඉතින් චූටි සමාජික ගාස්තුවක් තම සීමිත ගාස්තුවක් අය කරනවා. ඉතින් සමාජික ගාස්තුව තමයි සමෝපකාර සමිතිවල කියන්නේ ප්‍රාග්ධන වෙන්නේ කියලා. ඒ වගේම තමයි සමෝපකාර ප්‍රතිපත්ති මතම කටයුතු කළ යුතු වෙනවා. ඒ දීලා තියෙන පනත යටතේ දීලා තියෙන විධිවිධාන වලට අනුව කටයුතු කරන්න වෙනවා. කිසිම දෙයක් ඊට බාහිරව කරන්න බෑ. හරි සමෝපකාර සමිති සම්බන්ධයෙන් ඔන්න ඔය කාරණාට තමයි කතා කරන්න තියෙන්නේ. ඔයාලට හොඳින් අවබෝධ වුණාද? හරි. thank you. ඔය වෙතුම් පැහැදිලි කියලා තියෙනවා. හරි. ඊළඟට අපි යමු සමිති ගැන කතා. සමිති ක්‍රීඩා සමිති ඊට පස්සේ කාන්තා සමිති, ගොවිජන සමිති ඔය වගේ විවිධ සමිති වර්ග වලට ඇහෙන්න දකින්න ලැබෙන්නේ නැති. ඉතින් සමාජ සුබ සාධනයේම අරමුණු කරගත් සංවිධානයක් විදිහට මේ සමිති අපිට හඳුන්වන්න පුළුවන්. සමාජ සුබ සාධනය, right? අරමුණු කරගත් ව්‍යාපාර. විශේෂයෙන්ම සමාජික සුබ සාධනයේ ප්‍රජා සේවා හා පුණ්‍ය කටයුතු පදනම්
කරගෙන මෙවැනි සංවිධාන පිහිටවනු ලබනවා. ක්‍රීඩා සමිති, ගොවි සමිති, අන්‍යෝන්‍යදාර සමිති, ආගමික සමිති ඔය වගේ සමිති වර්ග බිහි වෙනවා. ඇයි සමිති වර්ගයක් බිහි වෙන්නේ? සමාජ සුබ සාධනේ සමාජ සුබ සාධනේ අරමුණු කරගෙන තමයි මේ සමිති සංවිධාන බිහි වෙන්නේ. ඉතින් ඒක චූටි කරන ඒවල වාසිය අවාසි දීලා නැහැ. ඔයාලා නිකම් දැනගන්න මේ සමිතියක් කියන්නේ මොකක්ද කියලා. සමාජයේ සුබ සාධනයම වෙනුවෙන් බිහි වෙච්ච සංවිධානයක් විදිහට සමිති හඳුන්වන්න පුළුවන්. එච්චරක් ඔයාලා දැනගත්තොත් ඇති. මේ උදාහරණ ටිකක් බලාගෙන යන්න. රාජ්‍ය සංස්ථා සමාගම් පනත යටතේ හැර වෙනත් නීතියක් යටතේ සංස්ථාපනය කළ පූර්ණ අයිතිය රජයේ සතුවන හෝ අයිතීන් වැඩි ප්‍රමාණයක් රජයේ සතුවන ව්‍යාපාර රාජ්‍ය සංස්ථා කියලා හඳුන්වනවා. රජය විසින් පත් කරන අධ්‍යක්ෂ මණ්ඩලයක් මගින් රාජ්‍ය සංස්ථා පාලනය වෙනවා. මෙම ව්‍යාපාර විශේෂය හෝ පොදු පාර්ලිමේන්තු පනතක් මගින් හෝ ආරම්භ කරනවා. ඉතින් මේක රජයට අයිති මේ ව්‍යාපාරයක්නේ රාජ්‍ය සංස්ථා කියන්නේ. අන්න ඒ වෙලාවට ඒක පාර්ලිමේන්තු පනතක් වගේ නැත්නම් විශේෂ ව්‍යාපාර පනතක් මගින් ලියාපදිංචි කරන්න වෙනවා. රාජ්‍ය නීතිගත සංස්ථාව කොමිසම අධිකාරිය මණ්ඩලය එවැගේම කාර්යාංශය යන නම් වලින්ද රාජ්‍ය සංස්ථා හඳුන්වනු ලබනවා. මේ නීතිගත සංස්ථාව කොමිසම අධිකාරිය මේ හැම දෙයකින්ම හඳුන්වන්නේ එකම දේ රාජ්‍ය සංස්ථා කියන ව්‍යාපාර සංවිධාන. රාජ්‍ය ව්‍යාපාර සංවිධාන රාජ්‍යංශයට අයිති වෙන නිසා තමයි රාජ්‍ය කියලා ඉස්සරහින් යොදලා තියෙන්නේ. ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාව, ශ්‍රී ලංකා වරාය අධිකාරිය, පොල් සංවර්ධන අධිකාරිය, රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව, විදේශ සේවා නියුක්ති කාර්යාංශය, කෘෂි රක්ෂණ මණ්ඩලය. මේ හැම දෙයක්ම රාජ්‍ය සංස්ථාවට අයිති ව්‍යාපාර වර්ග. ඉතින් මේවා වලට නිවුස් වලෙම අහන්න දකින්න ලැබෙන්න ඇති. ඉතින් මේ රාජ්‍ය සංස්ථාවල ලක්ෂණ මොනවද කියලා අහුවොත් මෙන්න මේ කරුණු ටික තමයි ඉදිරිපත් කරන්න ඕනේ. අයිතිය රජයේ සතු වෙනවා, නෛතික පුද්ගල භාවයක් තියෙනවා, අඛණ්ඩ පැවැත්මක් තිබීම, විශේෂ පනතක් හෝ පොදු පනතක් යටතේ ආරම්භ කරනවා. මම අර කිව්වේ පොදු පාර්ලිමේන්තු පනතක්, ව්‍යාපාර විශේෂ පනත, ඔය වගේ විශේෂ පනත් වලින් නැත්නම් පොදු පනත් වලින් මෙම රාජ්‍ය සංස්ථා ආරම්භ කරන්න පුළුවන්. ඉතින් මම මේ කරුණු ටික ඉතාම ඉක්මනින් කියාගෙන යන්නම්. මොකද මේවා ලොකුවටම දැනගෙන ඉන්න ඕනේ නැහැ. විභාගෙට අර වාසි අවාසි විතරක් දැනගත්තොත් ඇති. රාජ්‍ය සංස්ථාවල වාසි අත්‍යවශ්‍ය සේවා සම්පාදනය සඳහා උචිත වෙනවා. මාජනතාවට අත්‍යවශ්‍ය වන බොහෝ සේවා පෞද්ගලික අංශ විසින් සැපයීම ඉදිරිපත් නොවන අතර ඒවා රාජ්‍ය සංස්ථා ක්‍රමයේ උචිත වෙන. හොඳම උදාහරණය තමයි මේ වෝටර් ජාතික ජල සම්පාදන ජල ප්‍රමාණ මණ්ඩලය. ඒ වගේම තමයි ලංකා විදුලි බල මණ්ඩලය. මිනිසුන්ට ජලය විදුලිය හම්බෙන්නේ ඇයි? පෞද්ගලික අංශයද? නෑ, රාජ්‍ය අංශය. රාජ්‍ය සංස්ථා වලින් තමයි මේ අපිට මේ දේවල් හම්බ වෙන්නේ කිසියම් ගාස්තුවක් යටතේ. ඒ උදාහරණ වලට ඒවා දීලා තියෙනවා. මේ උදාහරණේ බලාගන්න. එතකොට ඔයාලට මතක් වෙනවා මොන වර්ගීකරණයටද මේක අයිති වෙන්නේ කියලා. පෞද්ගලික අංශයේ ඒකාධිකාරී බලපෑම් අවම කිරීමට දායක වෙනවා. පෞද්ගලික අංශයෙන් එල්ල වෙන බලපෑම් දැන් තියෙන පෞද්ගලික අංශයේ ඒකාධිකාරී බලය තුන ඇති කරන අහිතකර බලපෑම් අවම කිරීම සඳහා රාජ්‍ය සංස්ථා යොදා ගනිමින් තරගකාරී පරිසරයක් නිර්මාණය කරන්න හැකියාව ලැබෙනවා. ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ හොඳම නිදසුන. ලාභයේ මහජනතාව සතු වෙනවා. රාජ්‍ය සංස්ථාවකින් උපයා ගන්න ලාභය මහජනතාවට සතු වෙන්නේ කොහොමද? එතෙන් දීලා තියෙනවා උපයන ලාභයෙන් කොටසක් රජයේ ඒකාබද්ධ අරමුදලට බැර කරනවා. ඉතින් ඒකාබද්ධ අරමුදලෙන් තමයි මහජනතාවට සහනාධාර ලැබෙනවා නම් ඒවා හම්බ වෙන්නේ. ඊට පස්සේ ප්‍රතිපෝෂණ වැඩසටහන් ඔය වගේ මාර්ග ඉදිකිරීම වගේ දේවල් අර ඒකාබද්ධ අරමුදලට බැර වෙන නිසා අන්නේ මුදල් වලින් තමයි මහජනතාවට ඒ ලාභේ හිමි කරලා දෙන්නේ. අවාසි විදියට දීලා තියෙනවා තීරණ ගැනීම ස්වාධීනත්වයක් නැති වෙනවා. රජයේ මූල්‍ය රෙගුලාසි වලට යටත් වෙනවා. අනිවාර්යයෙන්ම රජයේ මූල්‍ය රෙගුලාසි වලට යටත් වෙන්න වෙනවා. මොකද ඒක පොදු හෝ විශේෂ පනතක් යටතේනේ සංවිධානය වෙන්නේ. අන්න ඒ නිසා තමයි ඒ මූල්‍ය රෙගුලාසි වලට යටත් වෙන්න වෙන්නේ. ඒක අවාසියක් විදියට ඉදිරිපත් කරලා තියෙනවා.
හරි. රාජ්‍ය සංස්ථා ගැන මේ කතා කරපු ටික හොඳට පැහැදිලි නේද? ඊළඟට අපිට අවසානයේට කතා කරන්න තියෙන්නේ රාජ්‍ය දෙපාර්තමේන්තු ගැන. අමාත්‍යාංශය යටතේ ක්‍රියාත්මක වන මුළුමනින්ම රජයේ ඍජු පාලනයට අයත් වන හරි ආයතන දෙපාර්තමේන්තු ලෙස හඳුන්වනවා. බොහෝ විට මහජනතාව සඳහා විවිධ සේවා සැපයීමට දෙපාර්තමේන්තු ක්‍රියාත්මක වෙනවා. ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුව වගේම තැපැල් දෙපාර්තමේන්තුව මේ රාජ්‍ය දෙපාර්තමේන්තු වලට අයිති වෙනවා. අමාත්‍යාංශය යටතේනේ ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් මේ අමාත්‍යාංශයක් යටතේ ක්‍රියාත්මක වෙන නිසා රජයේ මුළුමනින්ම රජයේ ඍජු පාලනයට අයිති වෙන මේ ආයතන තමයි දෙපාර්තමේන්තු කියලා රාජ්‍ය දෙපාර්තමේන්තු කියලා හඳුන්වන්නේ. ඉතින් මේ රාජ්‍ය දෙපාර්තමේන්තු වල ලක්ෂණ මොනවද? අයිතිය රජය සතු වෙනවා, අඛණ්ඩ පැවැත්මක් තියෙනවා, අරමුදල් රජය විසින් ලබා දෙනවා. නීතිමය කටයුතු වලට දෙපාර්තමේන්තුවේ ප්‍රධානියා සිය නිල නාමයෙන් පෙනී සිටිනවා. ඔය නීතිමය කටයුතු තියෙනවානේ. අන්නේ නීතිමය කටයුතු වලදී දෙපාර්තමේන්තුවේ ප්‍රධානියා විසින් එයාගේ ප්‍රධානියාගේ නම නිල නාමය යොදාගෙන පෙනී සිටීමට සිදු වෙනවා. ඉතින් ඒවා තමයි රාජ්‍ය දෙපාර්තමේන්තු වල ලක්ෂණ. මේ තුන පැහැදිලිනේ. අයිතිය රජයේ සතු වෙනවා. ඒක ඉතින් රාජ්‍ය දෙපාර්තමේන්තු ස්වභාවය අඛණ්ඩ පැවැත්මක් තියෙනවා. අරමුදල් රජය විසින් ලබා දෙනවා. ඊළඟට දෙපාර්තමේන්තු වල වාසි. ජනතාව අත්‍යවශ්‍ය වන සේවා සැපීම බොහෝ විට දෙපාර්තමේන්තුවේ සිදු වෙනවා. තැපැල් සේවය, ඊට පස්සේ දුම්රිය සේවය වගේ. විශාල ප්‍රාග්ධනයක් අවශ්‍ය දිගු කාලීන සංවර්ධනය සඳහා හේතු වන කටයුතු සඳහා දෙපාර්තමේන්තුව මැදිහත් වෙනවා. ඒ වගේම තමයි විශාල සේවක පිරිසක් සේවය කරන නිසා විශාල රැකියා අවස්ථා ප්‍රමාණය. රාජ්‍ය දෙපාර්තමේන්තු වලට ඔයාලා යනකොට ඔයාලට දකින්න පුළුවන් ගොඩාක් සේවකයෝ වැඩ කරනවා. ඉතින් මේ හැම සේවකයන්ටම ඒගොල්ලන් රැකියා අවස්ථා දීලා තියෙනවා. ජනතාවගේ සුභ සිද්ධිය සඳහා ලාභ අපේක්ෂාවෙන් තොරව සේවා සැපයීම දෙපාර්තමේන්තු වල සිදු වෙනවා. කිසිම අයිකිරීමක් තොරව මේ සමහර දෙපාර්තමේන්තු වලින් ජනතාවට සේවා සපයනවා. ඒ වගේම තමයි අවශ්‍ය පැත්තකුත් තියෙනවා. මූල්‍ය නීති සංග්‍රහය, ආයතන සංග්‍රහය හා විවිධ චක්‍රවලයක අනුව මෙම දෙපාර්තමේන්තු වලට කටයුතු කරන්න වෙනවා. අනේ ඒ වගේ සහ තීරණ ගැනීමේ ස්වාධීනත්වයක් නැතිවීම දෙපාර්තමේන්තු වලට අවාසියක්. ඒ වගේම තමයි සේවයේ නියතු අතිරික්ත සේවකයන් ප්‍රමාණය වැඩි නිසා ශ්‍රම පිරිවැය වැඩි වෙලා තියෙනවා. ශ්‍රම පිරිවැය කොස්ට් එක වැඩි. ඉතින් ඔන්න ඔය කාරණා ටික තමයි දෙපාර්තමේන්තු සම්බන්ධයෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ කොටසෙන් 3.1 අවසන් මම හිතනවා ඔයාලට දෙපාර්තමේන්තු රාජ්‍ය දෙපාර්තමේන්තු ගැන අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් මම අර ඔයාලට ඉගෙනුවා වගේ පාඩම් කරනකොට ටිකක් උඩින් බලාගෙන යන්න කියවගෙන යන්න. එතකොට ඔයාලට ආයෙත් අමතක වෙන්නේ නැහැ. ඒ භාගයට එක MCQ එකක් හරි වැදගත් වෙයි. දැන් පාස් පේපර්ස් කරලා බලන්න මේ ප්‍රශ්න වලින් අහලා තියෙන විදිහ. ව්‍යාපාර සංවිධානයේ 3.1 අපි 3.1 යටතේ තමයි මේ පාඩම අද මෙතනින් මම අවසන් කරනවා වීඩියෝ එක. අපි ඊළඟ දවසක වෙන දවසක ඔයාලගේ යාළුවෝ එකතු කරලා තවත් යාළුවෝ එකතු කරලා Zoom meeting එකක් කරා 3.2 3.3 කතා කරමු. ඊට අමතරව මේක YouTube මම දාන්නත් බලාපොරොත්තු වෙනවා. හරි. අපි එහෙනම් ඊළඟ දවසේ ඉතුරු පාඩමේ ඉතුරු කොටසෙන් හමු. ජොයින් වුණ ඔයාලා හැමෝටම ස්තුතියි. මොනාරි ගැටලු තැනක් තිබ්බොත් අනිවාර්යෙන් මගෙන් අහන්න. ඒ වගේම YouTube ළමයි කමෙන්ට් කරගෙන යන්න මොනාරි ගැටලු තැනක් තිබ්බොත්. හරි.